සංගීත් ප්‍රභූ කියලා කියන්නේ මුළු රටම දන්න දක්ෂ නළුවෙක්. ඒ වගේම කස්තුරි ජයවර්ධන කියන්නේ එයාගේ ආදරණීය පෙම්වතිය. ඉතින් මේ දෙන්නම ඉතාමත් කාර්යබහුල කාලයක් තමයි මේ වෙද්දි ගත කරන්නේ. ඉතින් ඊයේ දිනේදී කස්තුරි ජයවර්ධනගේ උපන්දිනය ජයටම සමරලා තිබුණා. ඉතින් සංගීත් ප්‍රභූ තමන්ගේ Facebook ගිණුමේ මෙන්න මෙහෙම සඳහනක් ඇය වෙනුවෙන් කරලා තිබුණා. සුබම සුබ උපන්දිනයක් මැණික. බලාපොරොත්තු වෙන හැම හීනයක්ම හැබෑ වෙන්න කියලා හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. ඉතින් දන්න කාලේ ඉඳලා එකට හීන අහුලන අපි හෙමින් සැරේ ඉස්සරහට යන්න අත් අල්ලගත්තු අපි. අමාරුම තැන්වලත් ඉවසන අපි. දවසක ජීවිතේ දිනනකන් අපි අපිට හයියක් වෙන අපි. ඉතින් දවසක අපිටත් තියේවි ලස්සන දවසක ලස්සන හවසක නිවී හැනහිල්ලේ මතක් කර කර කතා කරන්න පුළුවන් අපේම කතාවක්. මෙන්න මෙහෙම සංගීත් ප්‍රභූ තමන්ගේ ආදරණීය පෙම්වතිය කස්තුරි ජයවර්ධනට මතකයක් එකතු කරලා තියෙනවා. ඉතින් මේ දෙන්නම මේ වෙද්දි සැලොන් එකක් ආරම්භ කරගෙන තමන්ගෙම කියලා ව්‍යාපාරයක් විදිහට මේක පවත්වාගෙන යනවා. අපි සුබ පතනවා කස්තුරි ජයවර්ධනට වගේම සංගීත් ප්‍රභූට තමන්ගේ ජීවිතේ මේ සියල්ල සුබ වෙන්නටයි කියලා.